හයි බෝන් හැමෝටම ඔන්න ලා සෙන්යෝරා රැප් කන්ටෙස්ට් එකේ අලුත්ම උණුසුම නැවුම් තොරතුරු අරගෙන මම ආවා ජය රෙකෝඩ්ස් වලින්. හරි මඩ කීප දෙනෙක් ඕන මේ කතන්දරේ දිගට අරගෙන යන්න, සහ මම විස්තර ටිකක් කියනවා. ඔයාලා අනිවාර්යෙන් අහගෙන ඉන්න ඕන මේ ලා සෙන්යෝරා රැප් කන්ටෙස්ට් එකට ආයුධම් පත්‍ර आयुम पत्र ओ गूगल फॉर्म में सह इमेल कर पुआला हेमोम मे वीडियो अनिवार्य बल सह मे वगे तीन गुडक गुडक देवाल गंड वालट इन सह अनिवार्य बल राइट मम की इनक हरी हरी इतको हेनुक सेना रत्न मल्ल आईबोन कोहमद हेनुक के लसन अट्रे दिन रिसेज समग मधु थीलक रत्न अय उन्न बला इन सीन के लाइव एक इवे मम इनवा कीप दिन इतकोट इसुरु उदार इनवा जाय कियनवाहुत्न मे रेप कंटेस्ट के तरंग अहवर वि एक्त इकने मे कंटेस्ट कट कंटेस्ट अभी मेहमे की मे ला सेन्योरा फीमेल साइफ सह मे लंग श्रीलंका वे नगीयन हो इन फीमेल गहन इन करण मे सपोर्ट दिन मे कल्ट एक्करण मे ला सेन्योरा वेडेट वेडेट क्या मन तव की इन मुकदेन अट दिन किन्नो अट दिन अट वेडियो मे वीडियो की अद्दी मम दो संहार कमेंट्स की बेरी विनो मुकद संहार पिन्न नि मंगनिवार कमेंट्स की राइट राइट अभी हम गिहिल्ला माव कल्टेकेन मेतन दनुवत करनवा सह मट कि केनकम मम इन्नवा सह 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 केला कियन्न बेने गोडा एम राइट देन हम यदि ला सेन्योरा ओवागे कौरु हरि मे ला सेन्योरा प्रेप कंटेस्ट एकट आयुम करला थी ना इमेल करती ना रईट दह दिन पीरना इधे नाइबो हेमोडम भूमस्तुति माँ बला मम्मी की वर करें ला सेन्योरा सैफ सह मे कंटेस्ट इन इवर उना मे तरंग करवंड अलग सेलफी रैप वीडियो इवंड तिब खाले अभी दाल तिब्बे दाल तिब्बट वस्तेवा अवसान दिन हूं दाल दें हत्या कलिंग दिन दाल हत्या दट दाल दें तम इवर करे दहाय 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 इवर करा दिन इनवा सेट्टे सेट्ट मम की सेट्टे अनिवार्य की सह मे गुड़क तीन हरी वटी देवा टीका तीन वाला धन्यवाद कर महान सी कथा कर दिलशान पेरेरा जय कीना कविश कलक्षान हार्ट टेक तीन कहमद हार्ट टेक दिन मेहमद मट बे हार्ट टेक तीन कहमद मट एक कर बे मेहमद हार्ट टेक निकम बोल देखा मैं सचिन हर्ष माल मल्ल वाला जय स्टूडियो कट विध संपदायक सपोर्ट दुना हर्ष माल दहाय लक्षण दवसा लक्षण दवसा लक्षण दवसा दहाय दहाँ इवरवेना वाला सेलफी रैप इवन तिब काल मम हिता अभी कंटेस्टर्स लाइने तरंग करुआ निन्नवा सहन प्रमाण सहन प्रमाण किन्नवा सह ओन गे अदहस उदहस गुडक्तीन अभी सह विविध मेकट मेकट सह संबंध लट गुडक् इन्नवा कल्ट बहुमस्तुति सह जाय सह तवैकी मे की गुडक् अन्न अभी इद्रेदी मम इद्रेदी ये वाल रिव्यू करना हे इतका मम हितनवा मम की दिवाल सक्सुदक्से ऐसे नमा अति केला उपसी लुदनाटम यदि नौन अपे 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 वेडे ओहमेनवा वेडे मरु की ना मधु तिलक रत्न बहुम स्तुति एवागे एरंग अमिल तुमा की ना बहुम स्तुति आयु बो वन की अक्का बोले की ना उनिशा हंसनी दिलशान पेरा कोमद ओन्न प्रेप सीन ने कटा दरे करने हम उठमा मैं विस्तार टीका मुझे देन की ना वा ला सेन्योरा अगेन राइट right?
හරි හරි අපි කතාවට යමු මගේ මේ පිළිබඳව පෞද්ගලිකව කතා කරලා ගොඩක් අය ඇහුවා මේ ෆීමේල් රැප් කරන්න ආපු මේ කන්ටෙස්ට් එකට සෙල්ෆි රැප් වීඩියෝ එවපු අය මගෙන් ගොඩක් ඇහුවා සහ කල්ට් එකට කතා කරලා තිබ්බා එයාලට ගොඩක් ස්තුතියි මේ ගැන උනන්දු වෙනවට සහ මෙතනින් ඉදිරියට මේ වැඩේ විවිධ විවිධ තැන්වලට හැරෙනවා හරියට අපේ අම්මලගේ කාලේ ලස්සන කතාවක් තිබ්බා වංගු වංගු ගලන කොටයි ගඟක් ලස්සන සයිඩ් එකෙන් බලන කොටයි ඔයා ලස්සන කියලා. එතකොට මේක වංගු වංගු මෙහෙම මෙහෙම යද්දි තමයි මේක ලස්සන නැත්නම් එකපාර ආවා රැප් එක කරා එහෙම එකක් නෑ මෙතන. මේකේ තියෙන වංගු ටිකක් තියෙනවා. ඒ වංගු ටික ගැන මම ඉදිරියේදී කියන්නම්. බොහොම ස්තුතියි බලන් ඉන්නවට. රයිට්. ඒක තමයි ඒ කාලේ ලියුම් වල ලියලා දීලා තියෙන කතා. හරි. ලසෙනියෝරා කන්ටෙස්ට් එක සාර්ථක සාර්ථකව තරඟකාරණියන් 22 දෙනෙක් يعني 22ක් මේ තරඟයට අපිට සෙල්ෆි රැප් වෙලා තියෙනවා බොහොම සතුටුයි කියන්න බොහොම ස්තුතියි ඔයාලා 22 දෙනාටම මම හිතන්නේ ටිකක් කල් ගියා يعني දින 5-6ක් ගියා සතියක් දෙකක් ගියා එයාලා ගොඩක් විහුසුලුව වැඩ කරත් අර තියෙනවනේ මේක තව චුට්ටක් කරා නම් හොඳයි මේක තව චුට්ටක් කරා නම් හොඳයි කියලාද අන්න ඒ විදිහට එයාලා මම හිතන්නේ ඊයේත් මම හිතන්නේ කෙනෙක්ගෙන් ලැබිලා තිබ්බා ඉතින් බොහොම ස්තුතියි 22ක් කොන්න සහභාගී වෙලා තියෙනවා ඊයේ දවසින් උන අවසන් වෙනවා අහවර වෙනවා ලසෙනියෝරා රැප් කන්ටෙස්ට් එක කන්ටෙස්ට් එක ඊයේ අහවර වෙනවා එතකොට ඒ හැමෝටම කල්ට් එක ජය එක මේ පාදමේ ඉන්න මේ බේස්මන්ට් එකේ ඉන්න මේ අපි හැමෝම බොහොම ස්තුතියි කියන ඔයාලා අපිව විශ්වාස කරලා ලසෙනියෝරා මේ වැඩේට ඇතුළත් වුණාට සහ ඔයාලට ඒකේ ප්‍රතිඵල ඉදිරියේ මේ දින කිහිපයක් තුළ අපි දැනුම් දෙනවා ඒ සියලුම දේවල් බොහොම ස්තුතියි කියන පළවෙනියටම ඔයාලට එතකොට මේකට අපි ඉඩ දීලා තිබ්බ සැප්තැම්බර් 15 ඉඳන් දින 26ක් ඒ කියන්නේ මාසයකට ලඟ වෙන්න අපි මේකට කට්ටියට අවස්ථාව ලබා දීලා තිබ්බා. ඉතින් ඒ නිසා බොහොම ස්තුතියි ඔයාලා හැමෝටම මේ හා සම්බන්ධ වුණාට මේ මාසය ඇතුළතදී 22 දෙනෙක් සහභාගී වෙලා තියෙන අතරම හරි අපූර්වයි. මම හිතන්නේ අලුතෙන් එන අය, පරණ අය එකිනෙකිනුකි ඉන්නවා. ඒ වගේම තමයි අපි කියන්නේ කල්ට් එක කල්ට් කටයුතු කරනවා තරඟ කාණ්ඩ තුනකින් මේ තරඟයට ඇතුළත් වෙන්න අවස්ථාව ලබා දීලා තිබ්බා. හොඳම ෆීමේල් රැපර් කියන්නේ ලිරික් කරන්නෙත් පද රචනය කරන්නෙත් එයා තමයි කියන්නේ. ඊට පස්සේ පද රචනාව හොඳම පද රචනාව ඒ වගේ නැත්තම් පද රචනා වෙන කෙනෙක්ගේ ඔහුගේ හෝ ඇයගේ වෙන්න පුළුවන්. ඇය තමයි කියන්නේ. අන්න එහෙම අපි 3 දෙනෙක් තෝරලා තිබ්බා. ඉතින් ඔන්න කල්ට් සහජය ඒ විදිහටත් මේකේ කැටගරිස් 3ක් බෙදන්න කටයුතු කරලා තිබ්බා. ඉතින් ඒ වගේම තමයි දැනට ලැබුණු ආයුධම්පත් වලින් ආයුධම්පත් කියන්නේ මේ Google ෆෝම් එක සහ ඊමේල් සහ ඔයාලගේ සෙල්ෆි රැප් වලින් අද ඔන්න පටන් ගත්තා පළවෙනි වටේ තේරීම් අද කරන්න පටන් ගත්තා කියලා මම ඉතාම සතුටින් ඔයාලට ප්‍රකාශ කරනවා මේ ලයිව් එකේදී. ඒකට හේතුව තමයි මේ රැප් කන්ටෙස්ට් එකට එවපු ඔයාලගේ මේ සෙල්ෆි රැප් වීඩියෝ ඔක්කොම බලන්නේ කරන්නේ මම තාම බැලුවේ නැහැ මට බලන්න එව්වේ නැහැ කල්ට්. ඒකට හේතුව තමයි මේක ඒ අදාළ මේ ශ්‍රී ලංකාවේ මුල් පුරුක් ටිකක් තමයි මේකේ ඉන්නේ විනිශ්චයකාරවරුන් හැටියට අපි ඉදිරියේදී දැනුම් දෙන්නම් කවුද කියලා. ඒ විනිශ්චයකාරවරුන් මේ ලසෙනියෝරා රැප් කන්ටෙස්ට් එකේ විනිශ්චය කරන්න කවුද කියලා ඉදිරියේදී දැනුම් දෙන්නම්. එතකොට රයිට් අපි පොඩි පොඩි වැඩක් කරලා තියෙනවා කල්ට් එක අවසන් වටේ තේරීම් කටයුතු වලදී දක්ෂතම වගේම ජනප්‍රියම කියන කාණ්ඩ දෙකෙන්ම ජයග්‍රාහිකාවන් තෝරන්න තීරණය වෙලා තියෙනවා. දක්ෂතම එක්කනයි ජනප්‍රියම එක්කනයි. ඒ කියන්නේ ඔයාලගේ අදහස් මේ කන්ටෙස්ට් එකට දාපු අයට මේ සෙල්ෆි රැප් වීඩියෝස් කරලා එවපු අයට මේ සෙල්ෆි රැප් කරපු අයට එයාලගේ මිතුරෝ අතරේ හෝ එයාලට ඉන්න කට්ටිය අතරේ ෆෑන් බේස් එකක් ඉන්නවා නම් එයාලගෙන් සපෝට් එක ඇතුව ජනප්‍රියතම රැප් රැපර් ෆීමේල් රැපර් විදිහටත් අපි තෝරනවා එකක්. ඒ වගේම තමයි දක්ෂතම කියලා තෝරනවා ජනයාතර ප්‍රිය කියලා එකකුත් තෝරනවා. එතකොට එතන දෙකක් වෙනවා ප්‍රසිද්ධ නෙමෙයි ජනප්‍රිය. ජනප්‍රිය සහ දක්ෂතම කියලා දෙදෙනෙක් කොන්න තෝරන්න කල් දැන් කටයුතු කරලා තියෙනවා.
අංගිතන්නේවා එකත් හොඳ ඔපචුනිටි එකක් හොඳ අවස්ථාවක් ඔයාලට ඔන්න ඊට පස්සේ පළමු වටෙන් තෝරා ගන්න තරගකාරණියන්ගේ දක්ෂතා හැම කෙනෙක්ටම බලා ගන්න පුළුවන් ජය රෙකෝඩ්ස් YouTube channel එක හරහා ඔයාලට බලා ගන්න පුළුවන් ඒ සියලුම දේවල් ජය රෙකෝඩ්ස් YouTube channel එක හරහා පළවෙනි වටෙන් තේරෙන තරගකාරණියන් සියලු දෙනාම ඔයාලට එතන තමයි තියෙන්නේ ඔයාලගේ ඡන්දය කොහොම වෙයිද කියලා ඇයලාටද ඇයවලුන්ටද එතුමියන්ලාට ඔව් ෆීමේල් රැපර්ස්ලාට මම මේ විවිධ දේවල් කියන්නේ හරියට මේ එහෙම එකක් ඒක පස්සේ කියන්නම් රයිට් නැත්තම් ඔෆ් ටොපික් කරනවා හරි ඊට පස්සේ තමයි අර විස්තර ටික තියෙන්නේ YouTube හරහා ප්‍රේක්ෂක ඔබේ ප්‍රතිචාරකේ කියන්නේ මේ අර මම ඉස්සෙල්ලා කියපු ඔයාලගේ ඡන්ද එක්ක ලා සෙනියෝරා ජනප්‍රියම ෆීමේල් රැපර් තෝරගන්නවා වගේම ගරු විනිශ්චය මණ්ඩලයේ දායකත්වයෙන් දක්ෂතම ෆීමේල් රැපර්ස්ලා කී දෙනෙක්ව තෝරනවද කියලා අපි කියන්නම් ඉදිරියේදී මම හිතන්නේ කල්ට් සෙට් එකට ගොඩක් සතුටුයි මොකද දක්ෂ අය සහ උනන්දුව තියෙන අය මේ වැඩේට ඔවුන්ගේ දායකත්වය ලබා දීලා තියෙනවා ඔවුන්ගේ සම්පත් දායකත්වය ලබා දීලා තියෙනවා මෙතනදී මම සම්පත් දායකත්වය කියලා අදහස් කරන්නේ මේ මොනවා හරි මේ ද්‍රව්‍යමය දෙයක් දෙන එකක් ගැන නෙමෙයි ඔවුන්ගේ කටහඬ ඔවුන්ගේ වචන ඔවුන්ගේ හැඩරුව ඔවුන්ගේ විලාසිතාව මම හිතන්නේ අපේ කල් අය දැන් දැකලා තියෙනවා ඉතින් ඔවුන්ට ගොඩක් සතුටුයි ඔවුන් මේක දීර්ඝ කාලයක් තිස්සේ ප්ලෑන් කරපු දෙයක් සහ මේකට මේ විදිහට කටි උනන්දු උන නිසා ඒ නිසා ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් ඔවුන්ගෙන් ජනප්‍රියතම ෆීමේල් රැපර් කවුද කියලා බලන්න තෝරලා ජය රෙකෝඩ්ස් YouTube channel එකේ මේ සියලුම දේවල් නොබෝ දිනකින් දින කිහිපයකින් අප්ලෝඩ් වෙනවා රයිට් බලාගෙන ඉන්න ඕන එතකොට අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලා සෙනියෝරා පේජ් එක මම දාලා තිනවා සහ ජය රෙකෝඩ්ස් පේජ් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට පුළුවන් බලා ගන්න ඉදිරියේදී කවුද මේ විනිශ්චය මණ්ඩලය කියලා ඔව් කවුද මේ විනිශ්චය මණ්ඩලය කියලා ඔයාලට බලා ගන්න පුළුවන් දැනටමත් අපි එයාලට ඉනිටේෂන්ස් යවලා තියෙන්නේ අතරම කල්ට් එක තමයි යවලා තියෙන්නේ මරත් එකක් කියලා තිබ්බා බොහොම ස්තුතියි කල්ට් ඉතින් මම හිතන්නේ මෙතන බලාගෙන ඉන්න අයිට සමහර විට ඉන්විටේෂන්ස් ලැබිලා ඇති මොකද මම දන්නේ නැහැ ඇත්තටම කවුද මේ විනිශ්චයකාර වරුන් තවමත් කියා ඉතින් ඔවුන් පරණමයි කියලත් මම දන්නවා සහ මේ විෂයෙහි මේ සබ්ජෙක්ට් එකේදී දක්ෂතමයි කියලත් මම දන්නවා ඉතින් ඔවුන්ගේ ඉන්විටේෂන් එක ඔවුන්ට ලැබෙන්න ඇති සහ ලැබුණා කියලා ඊමේල් මාර්ගෙන් පණිවිඩ එව්වා කියලා මට කිව්වා නමුත් කවුද කියලා කිව්වේ නැහැ ඒකත් මටත් පුදුමයක් සහ මමත් යවුව නිසා ඒකට සහ සම්බන්ධ වෙනවා කියලා එතකොට පුණපුණා කියනවා නෙමෙයි ලැබුණු සහයකය ඇත්තටම අපි අගය කරනවා ඒක හදවතින්ම කියන දෙයක් මොකද මේ 22 දෙනෙක් මේ වැඩේට සහ සම්බන්ධ වෙලා තියෙනවා දැන් 10යි 10 22 එතකොට වයස් ભેදකින් තොරව අපිට ආයුධම්පත් ලැබිලා තිබුණා. ඒ කියන්නේ වයස් ભેදයක් නැතුව කියන එකෙන් ඔයාලට පොඩි ඉඟියක් එනවාදී පොඩි අමුතු දෙයක් ගැන. ඉතින් ඒ නිසා මේ ෆීමේල් සයිෆර් එකේ මේ වෙනස්කම් රාශියක් වෙයි සහ වෙනස්කම් රාශියක් වෙයි කියනට වැඩිය මේ සයිෆර් එක ඇතුලේ වෙනස්කම් රාශියක් තියෙනවා. බීට් එකකට රැප් එකක් ජරබර ජරපර ගාලා කියන එකක් ගැන නෙමෙයි මම අදහස් කරන්නේ. ඔයාලා දන්නවා සහ අපි ඒ විදිහට කතා කරමු කොහොමද ඒක වෙන්නේ කියලා මොකද කල්ට් මා මෙතන ලොක් කරනවා මොනවද කියන්නේ මොනවද කියන්න එපා කියන්නේ කියලා ඔව් කල්ට් මන hina වෙනවා මේ අවස්ථාවේදී රයිට් ඊට පස්සේ එහෙම කිව්වේ අපි හිතන විදිහට ලංකාවේ මොන ෆීමේල් රැපර් මේ සයිෆර් එකට ඇවිත් කියලාද අපි ඒක ඉදිරියේදී කියන්න රයිට් ඒක ගැන වෙනම දෙයක් කියන්න ඕන වෙනම දෙයක් කියන්න ඕන ඒ ගැන ඒ වගේම සහ සිංහල ඒ වගේම සහ නෙමෙයි ඒ වගේම සිංහල සහ ඉංග්‍රීසි මාධ්‍යයන් දෙකෙන්ම අපිට මේ සෙල්ෆි රැප් ඇවිල්ලා තිබ්බා يعني සිංහලත් තිබ්බා ඉංග්‍රීසි තිබ්බා සහ දැන් කවුරු හරි හිතයි මම තිබ්බා කියලා කියන්නේ දැන් මේක ඇහුවේ නැත්තම් කොහොමද තිබ්බා කියලා කියන්නේ කියලා
අපි ජෙනරේට් කරනවා මේ අහඹු ලෙස එයාලා මට ජෙනරේට් කරලා එවලා තිබ්බ කීපයක් මම ඔවුන්ගේ නම් දන්නේ නැහැ අඩුම තරමේ තරඟකාරී අංකයවත් මම දන්නේ නැහැ ඉතින් මට හරි සතුටක් දැනුණා එහෙම එවලා තියෙන්නේ ඊට පස්සේ දැන් මුලින් කිව්ව මම අහලා නැහැ කියලා දැන් කියනවා අහලා තියෙනවලු නෑ ඒක අහඹු ලෙස අහඹු ලෙස මේ පිළිබඳ තියෙන උනන්දුව දැක්කහම ඉස්සරහට ලංකාවේ හිප් හොප් ශාස්ත්‍රයේ තව නව පිබිදීමක් තියෙවි කියලා හිතන්න පුළුවන් කාන්තා නියෝජනය ඇතින් ඔව් දැන් මේක මේ අර මම ඉස්සෙල්ලා කී වගේ මේක නිකම්ම නිකන් සයිෆ එකක් විදිහට නෙමෙයි මේකේ තියෙනවා අමුතු දෙයක් අමුතු ভাইබ්‍රේෂන් එකක් තියෙනවා ඒ ভাইබ්‍රේෂන් එක එක තමයි අපි වැඩ කරන්නේ මම කල්ප් සාමයේ ඇතුළේ තියෙන කීමේ කිනෝ කී හැමෝම එතකොට එතකොට කන්ටෙස්ට් එක ගැන අදහස් කීපයක් අපිට ලැබිලා තියෙනවා රයිට් මම ඒවා කියවන්න කලින් මම කමෙන්ට්ස් ටිකක් කියවලා ඉන්නවා හරි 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 කියන්නේ මම මේ කමෙන්ට්ස් බලන මෙතන මේ තියෙනවා මේ හෙනුක මල්ලී ඉන්නවා සීන් එකේ ජය තමයි හොදටම කලේ කියලා දිල්ෂාන් පෙරේරා අපි එක මෙහෙම කියමු ජය තමයි හොඳටම කරන්නේ කියලා වගේ මේ අනාගත ප්‍රත්‍යක් දාලා ඒ වාක්‍ය ගලපමු හොඳටම කරන්නේ ස්ටිල් එක වෙනවා හැපනින් වෙන ගමන් කියලා කලේ කියපුවම නිකන් දැන් ඔය කෝරලා තියෙන්නේ වගේ එකක් එනවනේ රයිට් එතකොට අපි එතකොට රුමේෂ් රුමේෂ් කියන කෙනා ගැන මම පුන පුන හැමදාම කියන ඔහු ඇත්තම දක්ෂයි ඔහුගේ වීඩියෝ එකක් මම නොබලන තැනක් නෑ මට බෝල් එකේ හම්බුනත් අනිවාර්යෙන් මම රුමේෂ්ගේ වීඩියෝ එකක් බලනවා ඔයාලා බලන්න මොනවද තියෙන්නේ රුමේෂ්ගේ අමුතු වීඩියෝ කියලා අනිවාර්යෙන් බලන්න විශ්ව මැදගෙදර බලාගෙන ඉන්නවා ජය කියන ජය ජය ඔව් 22 කියන හොඳ පාටිසිපේෂන් එකක් එතකොට හිමේෂ් සඳරුවන් හිමේෂ් ඔයා මට කෝල් එකක් කරන් තිබුණා මම ඔයාලට ගන්නවා ඔව් දැන් මතක් වෙන්නේ වයිසයි එකයි එතකොට පැතුම් මල්ලි හායි කියන දිෂාන් පෙරේරා ඔන්න ඉන්නවා සීන් එකේ පැතුම් දර්ශන කියන how are you i'm fine කියනවා ඔව් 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 මැජ්ජේ බලාගෙන ඉන්නවා ඔන්න ඔන්න හොම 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 යද්දි එරංග හපුගොල්ල කියනවා ඒ වගේම ජය ෆෑන් ගෲප් එකට සෙට් වෙන කට්ටිය එන්නෝ කියලා ජයට ෆෑන් ගෲප් එකකුත් තියෙනවාලු ඔන්න ජය ෆෑන් ගෲප් එකට සෙට් වෙන කට්ටිය එන්නෝ කියනවා එතකොට බබල් කියනවා හායි ජය කියනවා හායි බබල් හායි බබල් හායි බබල් ඔව් එතකොට අපි කියාගෙන ආවේ ලා සෙනියෝරා මේ රැප් කන්ටෙස්ට් එකට රැප් එවපු අයගේ සෙල්ෆි රැප් එවපු අයගේ අදහස් ටිකක් මම දැන් කියවන්න යන්නේ ධනංජය බලාගෙන ඉන්නවා එතකොට ඔනිෂා එතකොට මේ ඔනිෂා අන්සනි බලාගෙන ඉන්නවා ඔනිෂා ගොන්න අපූර්ව වැඩක් කරනවා ඉදිරියේදී ඒ කියන්නේ දැනුවත් කරාම ආව ඔනිෂාක ලස්සන වැඩක් කරනවා එතකොට තඹර ආර්ට්ස් බලාගෙන ඉන්න අපිත් එක්ක මේ තඹර කියන දේ මේ මම කිව්වා මේ අපිත් එක්ක ඉන්න බොහෝ තිරිසක් කියලා ඒකට මේ තඹර කියන්නේ මේ ලකු දෙයක් සිදු වෙන්න එන එක එක තැනක් ඒ තැනෙන් ගොඩක් දේවල් යාවේ තඹර ආර්ට්ස් වලට ගිහිල්ලා බලන්න පුළුවන් අමුතු දේවල් තියෙනවා ලියලා තඹර ආර්ට්ස් එතකොට හැට් එක දාගෙන ෆොටෝ එකක් ගන්න එන්නේ දිල්ෂාන් මල්ලි ජය ස්ටුඩියෝ එකට රයිට් yes අම්බපාලිය ට්‍රැක් එක 16 රිලීස් කරනවා ඒකට තියෙනවා පොඩි උත්සවයක් සංවිධානය කරලා තියෙනවා අපේ නෝඩි අයියා ඉතින් ඔන්න මම කියවන්න යන්නේ දැන් ලා සෙනියෝරා ගැන සහ මේ ලා සෙනියෝරා එකට අදහස් දාපු කීපයක් ගැන රයිට් හයි I'm Aloka and I am 14 years old වයස 14යි මෑට මේක නම Aloka My only dream is to join with Jaya Studios. මගේ එකම හීනේ Jaya Studios වෙත සහ සම්බන්ධ වෙන්නයි.
thank you all the crew to this wonderful experience bahum stuti me crew ekata me kandayamata me apuru experience ekata ekena apuru deeta kiyala kiyanne wishing all of you to a great future bahum stuti apita subha paduwata apata thank you so much all the members of la senora production team and jaya ya cult නවතත් ඇයි ස්තුති කරලා තියෙනවා අපිට මේ ලා සෙනියෝරා ප්‍රොඩක්ෂන් ටීම් එකට මේ ප්‍රොඩක්ෂන් ටීම් එක ඇතුළේ මම කියව සෑහෙන පිරිසක් ඉන්නවා ඒ පිරිස අපි රිවීල් කරන්න මම රිවීල් කරන්න මට අවසර දුන්න ගම මම මෙතන රිවීල් කරනවා යාලා මට මගේ කට කහනවා රිවීල් කරන්න ඒ වුණාට මම මේ රිවීල් කරන්නේ නැහැ දැන්ම වෙරි ගුඩ් කියලා දම්පාට හાર્ට්ස් දෙකක් තියෙනවා එතකොට this is big chance for us because there are few female artists in this country मेकअप लघु चांस मकोद लंका इन्े हरम पड़ी प्रमाण फीमेल आर्टिस्ट बै दे दिस इज मै ड्रीम मे तम मगे हीने अत हिम अपिटार हीने तेक हर शो किट एक अचीव कर लंगटे अनुपूल यथोड़े थैंक यू फॉर यू गिविंग दिस ऑपर्चुनिटी बहुमस्तुति अपिटे ये अवस्था घन मे विधेयट क्यूवाट वयस दाहतराय मम ऐट सुपुरुद मम कथाकर ऐट ममंत्रण कर मम ऐल कथाकर हेतु मे विषण कक्तिन वयस दाहतर मे विधे कंटेस्ट हेकट मेम पार्टिसपेट कर भयन तो एवनिकम एतर मम दिन घट एक मुराल तीन दो एक मम अगे करना एक वाउद्याक राइट एक अरे कि තරංග එක දිනුම පෙරදුම කෙසේ වෙතත් තරංගයට සහභාගී වීම වැදගත් ඒ සහභාගී වීමට තියෙන අඩිය තමයි එයාගේ අනාගතය තීරණය කරන්නේ. ඒක හරි අපූර්ව විදිහට ධනංජය හෙට්ටිආරච්චි කියන ග්‍රේට් ස්පීකර්. ඔහු කියන ඔහු ස්ටේජ් වල නැගලා ඔයාලට හොයලා බලන්න පුළුවන් ධනංජය හෙට්ටිආරච්චි කියන කවුද කියලා. රයිට් එක ඇඩිෂනල් දෙයක්. එතකොට අය එහෙම කියනවා. මේට වයස 14යි. අලෝක බොහොම ස්තුතියි ඔයාට. ඉතින් ඔන්න මම හිතන්නේ සුබ පණිවිඩ ගොස්පල්ස් ගොඩක් ඔයාලට අහන්න හම්බෙයි මේ ලා සෙනියෝරා රැප් කන්ටෙස්ට් එක ගැන ඉදිරියේ මේ දින කිහිපය ඇතුළත ඊට පස්සේ කියනවා ඊට පස්සේ වොයිස් එකක් තියෙනවා රයිට් ඊට පස්සේ වොයිස් එකක් තියෙනවා ඒ වොයිස් එක ඔයාලට මේ ඒ වොයිස් එක ඔයාලට ඇහෙනවා කියලා මම හිතනවා මම අපිට අඩු කරන්න රයිට් ඒ වොයිස් එක ඔයාලට අහන්න දෙන්න ඕන මේ විදිහට it's a great opportunity for young girls who are into hip hop and rap I would say it's a golden ticket because whoever wins the competition they are receiving a VIP push into Sri Lankan hip hop history by gaining the chance to participate in Sri Lanka's first ever female cypher so I've been in the industry for more than a decade now but it's the first time someone actually stood up for female artist I really appreciate the thoughts behind this project and really thankful to Jaya and Cult for doing this good luck to all contestants hope everyone make it to the cypher right mama hitanne walata ehuna e thamai d money doll thamai e me voice ekak apaweta ewala tibune right ඒවගේම තව ආටිස්ලා ගොඩකගේ කමෙන්ට්ස් අපිට ලැබිලා තියෙනවා ඒවට මොකද්ද කියන්නේ ටෙස්ටිමෝනියල්ස් නැහෙනේ ඒ කියන්නේ වෙන එකක් නේ ලස්සන අදහස් ටිකක් ආටිස්ලා ගොඩක් අපිට දීලා තියෙනවා මම ඒක ඉදිරියේදී කියනවා මම තව දෙකක් විතර දැන් මේ ලයිව් එකේ කියවන්නම් හැමිට එතකොට අපේ ඩී මනි ඩෝල් කිව්වා මොකක්ද කිව්වේ मैं तेन के कथा करना गोल्डन टिकट अग्ना मेक मे फीमेल रैपर्स अपकमिंग फीमेल रैपर्स दिन गोल्डन टिकट अखीला गोल्डन टिकट को दीयन एक दिब्बे विली ओंका रो डाल
ලේඛකයාගේ අපූර්ව ලේඛකයාගේ මං හිතන්නේ ඔයාලා දන්න ඇති big foot giant දැනට මට මතක් වෙන big foot giant විතරයි BFG කියලා ෆිල්ම් එක තියෙනවා එතකොට Charlie and Chocolate Factory කේ තමයි මේ මේ golden ticket එක තියෙන chocolate එක ඇතුලේ මේ Roald Dahlට මේ විදිහේ අපූර්ව දේවල් මේ අපූර්ව සිතුවිලි එන්න වලින් මේ කතාපොත් ලියන්න හිතිලා තියන්නේ හිතිලා නෙමෙයි ඔහුට ඔහු යම්කිසි හේතුවක් නිසා මට මතක නැහැ හේතුව නමුත් ඔහු කෝමා තත්ත්වයකට වැටෙනවා ඒ කෝමා තත්ත්වයේදී තමයි ඔහු කාලයක් ඒකේ ඉද්දී කෝමා තත්ත්වයේ නිද්‍රා ගත වෙද්දී තමයි ඔහුට මේ සියලුම visions දැකලා තියෙන්නේ මේ Charlie and Chocolate Factory කතාව BFG ඊට පස්සේ තව අපූර්ව කතා ටිකක් තිබ්බා අපූර්ව කතා ටිකක් තිබ්බා මට ඇත්තටම හරියටම මතක නැහැ මම මෑත කාලයක ඇසුරු කරන්නද හම්බුනේ නැහැ මේ golden ticket කියද්දි මතක්ුනේ මම මේ පොතට හරි ආදරය කරනවා පොතක් Charlie and Chocolate Factory පොත මූවිස් වලට වැඩිය පුළුවන් නම් ඒ පොත හොයාගෙන බලන්න ඉතින් ඔයාලට තේරෙයි මේ golden ticket එක කියන එකේ ඇත්තටම මොකක්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා ඉතින් මේක golden ticket එකක් කියනවා මේ rap contest එක මේ rap scene එකේ ඉන්න හැමෝටම කියලා දීවනේ කියන්නේ එතකොට කවුරු දිනුවත් එයාලට ලොකු තල්ලුවක් හම්බෙනවා කියන VIP push කියනවා එහෙනම් ලොකු push එකක් ඇත්තටම එතනින් හම්බෙනවා කියනවා ජීමනි මම හිතන්නේ මේ මේ සීන් එකේදී මුල ඉඳන්ම ඇය ලොකු සහයෝගයක් ලබා දුන්නා සහ මේ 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 වැඩේට බොහොම ස්තුතියි ජීමනි එතකොට එතකොට ඔව් ඇයි ඉන්නවා ඩිකේඩ් එකක් ඩිකේඩ් කියන්නේ මොකද්ද මට පල්ලෙ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ඩිකේඩ් එකක් තිස්සේ ඉඳන් ඩීමනි ඉන්නවා ඩිකේඩ් එකක් ඉඳන් ඉන්නවා ඩීමනි මේ ශ්‍රී ලංකන් රැප් ඉන්ඩස්ට්‍රි එකේ ඉතින් නැයට ගොඩක් සතුටුයි කියනවා වගේම මේ ෆීමේල් ආටිස්ලා වෙනුවෙන් කල්ට් එක සහ ජය නැගී සිටියාට බොහොම ස්තුතියි කියලාත් ඇයි කියනවා රයිට් එතකොට ගුඩ් ලක් ටු ඕල් කන්ටෙස්ටන්ට්ස් ඔව් මම මේ වචන ටික ලියාගත්තා මොකද මට ඒක මෙහෙම කියන්න ඕන නිසා hope you all make it to this cipher oh wala hemoma cipher ekata loku hug ekekin piliganna wage deyak thamai e tiyenne d money ona aya dala tiyena hema adahasak ona oh api comment section eke balamu ticket kiyana kohomada kiyala mokakda kiyala right කල්ට් එක මගේ වචන හදනවා ඩෙකේඩ් ඔව් ඩෙකේඩ් සමානයි මොකද්ද කියලා ඔයාලා කියන්න මොකද ඩීමනේ ඇතරම ඉස්සර ඉඳන් ඉන්නවා මේ සීන් එකේ කෝල් මී ගැන්ග්ස්ටර් කියලා ට්‍රැක් එකක් තියෙනවා ඒකේ බොලින්ම කරපො එතන ඉඳන් මම ඒව අඳුරගන්න 2000 ඩීමනේගේ මගේ ඉන්ටර්වයුව එකක් තියෙන වලට ගිහලා බලන්න පුළුවන් ජය රෙකෝඩ් YouTube channel එකේ right එතකොට රයිට් එතකොට ශානු ජේගේ වැඩ කීපයක් එනවා ඉදිරියේදී ශානු ජේ කියන්නේ දක්ෂ ගායකයෙක් ඔහු මම දැක්කනේ කීප දවසකින් උඩ රට ප්‍රයිඩ්ස් එතකොට මගේ ආදරණීය චූටි මාමා කියනවා ඔයාලම කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා බලන්න මොනවද කියන්නේ කියලා මේ ආස කාටුන් එකක් ගැන දාලා තියෙනවා thank you කියනවා එතකොට ආලෝකා හෙට්ටිආරච්චි ඔන්න ඇයගේ ඉස්තරේ මම කිව්වා ඔයාලට සක්සුදක්සේ බොහොම ස්තුතියි ඇයට මම හිතන්නේ ටිකක් මේ වීඩියෝ එක ඉදිරියේ බැලුවොත් ඇය ගැන මම කියලා තියෙනවා ඉතින් ඒ නිසා right නමුත් ඔයා මෙතන ලේට් වුණාට මම හිතන්නේ නැහැ සයිෆ් එකට ලේට් ඇති කියලා මොකද එහෙම ඇතිනවා එතකොට හර්ෂන් වන් හර්ෂ මල්ලි කොහොමද ඔයා එන්න මේ පැත්තේ තේකක් බීලා යන්න ලස්සනයි පට්ට එල කියනවා ඔව් එතකොට මේ නුවන් සෙනවිරත්න කියන්නේ වෙනම වයිබ් එකක් තියෙන රැපර් කෙනෙක් කොයිකා
ඉතින් මේ චක්‍රාවාට කියලා වුණ ට්‍රැක් එකක් එළියට දැම්ම මේ ඊයේ පෙරේදානුවන් ඔයාලා ගිහිල්ලා බලන්න අමුතු තැනකට යන්න පුළුවන් ඔයාලා ට්‍රැක් එක ඉවර වෙද්දි අන්තිමේදී ඔයාලා හෙඩ්සෙට් දාගෙන අනිවාර්යෙන් අහන්න හොඳ හෙඩ්සෙට් එකක් දාගෙන අහන්න හොඳ හෙඩ්සෙට් එකක් කියන්නේ සද්දේ හොඳට ඇහෙන සද්දේ හොඳට ඇහෙන හෙඩ්සෙට් එකක් එක්ක අහන්න හොඳට ඇහෙන ඔව් අවුරුදු 10ක සිට ඇය ඉන්නවා right එතකොට ඔව් ඩීමනි හිස්ට්‍රි එකේ ලොකු දේවල් කරපු කෙනෙක් තමයි ඔය ඉන්නේ ඩීමනි ඉතින් ඔයාලට පුළුවන් මේ ඉන්ඩස්ට්‍රි එකේ මේ ෆීල්ඩ් එකට එන මේ විෂයට එන ඔයාලට විවිධ අදහස් ගන්න සහ තව මේකේ මේක නෙමෙයි මේක කියලා මම කියන්නේ නෑ ලා සෙනියෝරා රැප් කන්ටෙස්ට් එක ගැන right මම හිතන විස්තර කිව්වා ඔහොම ඉන්න දැන් මම කතා කරන්න යන්නේ right එතකොට හර්ෂ දී රාජපක්ෂ මේට් ප්‍රයිම් ඔන්න සීන් එකේ ඉන්නවා වැඩේ ඇත්තටම හොඳයි ලංකාවේ මේල් රැපර්ස්ලා ගොඩක් ඉන්නවා හැබැයි ෆීමේල් රැපර්ස්ලා ඉන්නේ ටික දෙනයි මේ වැඩේ රැප් කරන ආසක් එල්ලෝ ටිකට ලොකු ගැම්මා හරියට ඉගෙනගෙන ගේමක් ගහන එක තමයි වෙන්න ඕන වැඩේට සුබ පතනවා ඔව් right බොහොම ස්තුතියි ආදරණීය මිත්‍ර හර්ෂදී එතකොට ඔහු ඔන්න සුබපතලා තියෙනවා මේ වැඩේ රැප් කරන අස කෙල්ලෝ ටිකට ලොකු ගැම්මක් හරියට ඉගෙනගෙන ගේමක් ගහන එක තමයි වෙන්න ඕන කියලා වැඩේට සුබපතනවා කියලා ඔන්න ඔහු කියලා තියෙනවා ඔන්න තව කීප දෙනෙක්ගේ දේවල් තියෙනවා මෙතන කියන්න සහ තව ඉදිරියේදී මම කියන්න බලාපොරොත්තු වෙන්නේ ඉන්න ආටිස්ලා කීප දෙනෙක්ගේත් මේ විස්තර තියෙනවා කියන්න right එතකොට right me cult එක මෙතන මාත් එක්ක ඉන්න හැමදාමසේ cult එක ඉන්නවා මේ cipher එකේ සහ මේ ලා සෙනියෝරා වැඩේ ගැන එතකොට එතකොට අපේ ධනජය මල්ලි කියන ඔන්න මේ ඔවුනේ ඔයාගේ නම මං වෙන නමක් ගැන හිතාගෙන හිටියේ ඒකයි ඒකට සමාවෙන්න මල්ලි අම්බපාලි ට්‍රැක් එකේ ෂූට් එක දවසේ ආවා අපිව හම්බෙන්න සහ ඔය ඇන්ඩ් ස්ටුඩියෝ එකේ වෙලාවක අපි කතා කරමු මොකද වෙන්නේ කියලා ඉදිරි වැඩ කටයුතු සහ ඒ දේවල් ඉතින් මේ අම්බපාලි එක එනවා මේ 2021 10යි 16 වෙනිදා එතකොට දේවප්‍රිය මගේ ආදරණීය මිත්‍රයා බලාගෙන ඉන්නවා හරි එතකොට ඔබ තමයි විස්තරේ දාන්නේ නැහැ පත්තරේ මම කියනවා Facebook live chat එකේ නෙමෙයි මගේ live video එකේ right හරි එහෙනම් ඔවමින්න බලන්න මම යන්න දහන්න ඕන කල්ට එකෙන් මොකද ලා සෙනියෝරා එක තමයි මම මේ වෙලාවෙ ඉන්නේ මම ඊළඟ වෙලාව කැවිල්ල ඔයාලත් එක්ක කතා කරන්න ඉවරයි right කියලා නම් මම 20-30 සැරයක් සමහර විට 100 සැරයක් විතර කිව්වා right කියලා කියන්නේ මම හරි කියලා කියන්නේ හරි වැරදි ලා සෙනියෝරා ඔන්න කන්ටෙස්ට් එක ඉවරයි ඔයාලගෙන් හරි ආයෙත් right කියන්නේ එතකොට ඔව් කල් ඔයාලව සම්බන්ධ කරා
ඔයාලා සම්බන්ධ කරගයි කල් මම හිතන්නේ හෙට අනිද්දා දින දෙකකින් එකක ඔයාලා සම්බන්ධ කරගයි කල් සම්බන්ධ කරගෙන මේ විස්තර ටික ගැන කියයි කතාවේ එතකොට පුළුවන් ඒ සම්බන්ධව අපිට කටයුතු කරන්න සහ මම ආයි මුලින් දැන් කියන්නම් කන්ටෙස්ට් එක හවරයි කන්ටෙස්ට් එක ඉවරයි කන්ටෙස්ට් එක දින පැන්නා ඊයෙන් තමයි ඉවරුනේ ඔන්න අද ඉඳන් ඒ තීරීම් කටයුතු පටන් ගත්තා සහ මේකට 22 ජනප්‍රියතම සහ දක්ෂතම රැපර් කවුද කියන එක ජනප්‍රියතම රැපර් තෝරන්නේ ජය රෙකෝඩ් YouTube channel එකට දානවා මේ අප්ලෝඩ් කරනවා මේ වීඩියෝස් ටික මේ 22 දෙනාගෙන් මූලික වටේ අපි තෝරනවා සෙට් එකක් ඒ සෙට් එකව අපි දානවා ජය රෙකෝඩ් YouTube channel එකට ඒ ජය රෙකෝඩ් YouTube channel එකේ තමයි තියෙන්නේ ඒ වීඩියෝ ටික එතකොට ඉතින් ගිහිල්ලා ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ විදිහට අපි දෙනවා ඉදිරි රූල්ස් ටිකක් දෙයි කල්ට් එක ඔයාලට පුළුවන් ඔයාලා ආදරය කරන අය ඔයාලගේ ආදරණීයයන් ඔයාලගේ ෆෑන් බේස් එකක් ඉන්නවනම් එයාලා යහළුව මිතුරු මිතුරියෝ කිමෙකී නොකී ඕනම කෙනෙකුට කියලා ඔයාලට ඡන්දයක් දාගන්න. ඒ ඡන්දයක් දාගත්තාම අපි තෝරනවා එතනින් ජය සහ කල් ගෙනෙන මේ ලාසෙනියෝරා රැප් කන්ටෙස්ට් එකේදී අපි එතනින් තෝරනවා ජනප්‍රියතම ෆීමේල් රැපර් සහ අපේ ගරු විනිශ්චය මණ්ඩලයක් ඉන්නවා එහා පැත්තෙන්. සියලු දේ දිහාම දැස් දැල්ලා බලා සිටින සහ මේ විනිශ්චය මණ්ඩලය ගැන කියනවා නම් මොවුන් ශ්‍රී ලංකාවේ මේ ඉන්ඩස්ට්‍රි එකේ මුල් කාලේ ඉඳන් මම හිතන්නේ 97 98 99 කාලේ ඉඳන් මේ රැප් ඉන්ඩස්ට්‍රි එකේ මුල් බැහැගෙන හිටපු බල කණු වෙන්නත් පුළුවන්. අපි කවුද කියලා ඉදිරියේදී කියන්නම්. ඔවුන්න. ඉතින් ඒ සියලු දෙනාටම කල්ට් හරි අපූර්ව විදිහට හරි වැදගත් විදිහට හරිම නිහම ප්‍රමාණී හරිම වාව් විදිහට මොකක්ද කියන්නේ? ආයුධම් පත්‍ර නෙමෙයි ආරාධනා පත්‍රයක් ඉන්විටේෂන් එකක් ඔන්න යවුවා. ඉතින් ඔවුන්ගෙන් නේට පොසිටිව් ෆීඩ්බැක්ස් තමයි හම්බුණා කියලා කිව්වේ. පොසිටිව් ෆීඩ්බැක්ස් තමයි නේ පොසිටිව් ෆීඩ්බැක්ස් ඔවුන් මේ විනිශ්චය කරන්න සැදී පැහැදී සිටිනවා. හරිම සතුටුයි මේ දේ ලැබුණාට කියලා. ඔවුන් ඔන්න ඉන්නවා ඉදිරියේ මම කියන්නම් මේ කවුද කියලා. ඉතින් ඔවුන්ගේ විනිශ්චය සමග දක්ෂතම ෆීමේල් රැපර් අපි තෝරනවා එක පැත්තකින් අනිත් පැත්තෙන් ජනප්‍රියතම ෆීමේල් රැපර්ව තෝරනවා. රයිට්. එතකොට ඒ සියල්ලම සිදුවෙන අතරවාරයේදී මේ දින වකවානුවේදී ඔයාලට තියෙනවා වර්ක්ෂොප්ස් Zoom meetings ඒවට ලෑස්ති වෙලා ඉන්න. මොකද මට කිව්වා කල්ට් එකෙන් කීප දෙනෙක් මේ සමහර අය ෆෝන් කෝල්ස් answer කරේ නැහැ. සමහර අය messages වලට reply නැහැ. සමහර අය emails වලට reply නැහැ. සමහර අය ෆෝන් Google form එක වෙලා නැහැ කියලා. මේ 22 දෙනාකින් right මම මේක අන්තිමට කියන්න තියාගත්තා. ඔවුන් අපි නෙමෙයි මම හිතන කල්ට් ඔවුන්ගේ ඒකමතික තීරණයක් එතන ගන්න සිද්ධ වෙනවා. මොකද මේක මේක සියලු දෙනාගේ මේක යුනිටි එකක් විදිහට යන්න ඕන වැඩක් නිසා අපිට මේ වැඩේ යද්දි අනිවාර්යෙන් එක මිෂන් එකක ඉන්න ඕන නිසා ඒ නිසා මේ සැදී පැහැදී සිටින මේ ෆීමේල් රැපර්ස්ලා සෙට් එකව එකතු කරගෙන මේ ගමන යන්න තමයි දැන් ඔන්න කල්ට් සූදානම් වෙලා ඉන්නේ. රයිට්. ඒ නිසා ඔවුන්ට පුළුවන් ඒ වර්ක්ෂොප්ස් වල අපි කියලා දෙනවා කොහොමද ස්ටුඩියෝ එකක මයික් එක සමග ඔබ බැලන්ස් වෙන්නේ සහ අපිට හැකි වුණොත් ඒවා ප්‍රැක්ටිකලි අපිට ඒ ඒ ඒ chance එක ලබා දෙනවා. මොකද මේ සයිෆර් එකට වොයිස් රෙකෝඩ් කරද්දි අනිවාර්යෙන් ස්ටුඩියෝ සෙෂන්ස් යන්න ඕන කියලා අපේ කල්ට් එක දාලා තියෙනවා. ෆෝන් රෙකෝඩින්ග්ස් නෙමෙයි ස්ටුඩියෝ සෙෂන්ස්. ඒක වෙන සිද්ධ වෙන විදිහ ඉදිරියේදී කියන්නම්. කිසිම වෙලාවක ඔයාලා වැටෙන්න එපා. මොකද ස්ටුඩියෝ සෙෂන්ස් කියද්දී ඇත්තට මේක වෙනම ස්ටේජ් එකක්. ඒක ගැන කිසිම අබමල් රේණුවකවත් හොරි වෙන්න එපා කියලා මම කියන්නේ. මොකද කල්ට් එකේ සියල්ලම සූදානම් කරලා තියෙන සහ ඔප්ෂන්ස් කීපයක් ඔයාලට ගන්න පුළුවන් දීලා තියෙන්නේ. ඒ සියල්ලම දේවල් කරන්න කල්ට් එකෙන් එයාලගේ කොන්දේසි වලට ආවොත් කොන්දේසි කියන්නේ ඔයාලගේ ඉඩකඩන් ලියාගන්නේ නෑ කල්ට් එකෙන්. රයිට්. එහෙමක් තියෙනවා. හරි. එහෙමකක් තියෙනවා. එතකොට ඒ වගේ මේ වර්ක්ෂොප්ස්
වලට අපි මෙන්ටර්ස් ලා විදිහට ගෙන්නනවා මේ ශ්‍රී ලංකාවේ රැප් ඉන්ඩස්ට්‍රි එක හරියටම දන්න. කොහොමද දැන් මම හරියටම දන්නවා කියලා කියන්නේ? කාට හරි එහෙම ප්‍රශ්නයක් මට දික් කරන්න පුළුවන්. මම කරලා තියෙන දේවල් සහ මම ඇසුරු පිරු නෙමේ ඇසුරු පිරු තැන් එක ගත්තාම මේ ශ්‍රී ලංකාවේ තියෙනවා ඇවිදින මියුසියම්ස් දෙක තුනක් ඉන්නවා. මේ රැප් ඉන්ඩස්ට්‍රි එකේ. ඉතින් ඔවුන් හා ඔවුන් සමග ලංකාවේ ලීඩින් ආටිස්ලා කීප දෙනෙක් අපි සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා මේ මීටින්ග්ස් වලට සහ මේ වර්ක්ෂොප්ස් වලට වල සැදී පැහැදී ඉන්න ඒ මීටින්ග්ස් වලට ඉදදී තේකක් කාර්ය ළඟ තියාගෙන එහෙම ඉන්න. මොකද තේකක් බිබී වලට බලන්න පුළුවන්. හැබැයි ඉතින් තේ 10ක් විතර බොන්න වෙනවා. මොකද පැය කිහිපයක් අපි මේ යන නිසා ප්ලෑන් කරලා තියෙන නිසා කල්ට් එකෙන් රයිට් ඒ වර්ක්ෂොප් වලට සහභාගී වෙලා දැනුම අරගෙන දැනුම බෙදාගෙන සහ ඔයාලට තියෙන ප්‍රශ්න निराකරණය කරලා ඒ ප්‍රශ්න කොහොමද හැදෙන්නේ කියන එක අපි ඉදිරියේදී කියන්න. ඒ වර්ක්ෂොප්ස් වලදී රයිට් හරි. එතකොට එහෙම ඒ වර්ක්ෂොප්ස් වලින් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඔයාලා අනිවාර්යෙන් රැඳී සිටින්න. එතකොට මම හිතන්නේ මම විස්තර ටික ඔක්කොම කිව්වා කියලා කල්ට් සනාථ කරනවා ඒ දේ ගැන. එතකොට ඊයෙන් ඉවර වෙනවා. ඔයාලට විස්තර බලා ගන්න පුළුවන් මම මේ ලා සෙනියෝරා Facebook page එක මම දාලා තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. page එකට ගිහිල්ලා ඒ අප්ඩේට් සියල්ලම බලන්න පුළුවන්. ඒ වගේම ෆීමේල් රැපර්ස් ලාට වෙන් වෙච්ච page එකක් තමයි එය. ලා සෙනියෝරා මේ page එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් डिस्कस करना मुखद इतने इन वेनम क्रू का सपोर्ट करपोर्टिव क्रू का इसी नैन सा मुन प्रश्न खरीद मे फीमेल रैप कंटेस्ट पी बंद भीतरने मे खाऊ फीमेल रैप की कीट उदर मम हिता सदी हेदी सीट मुखद ओन ओण मे देवल गिनीन सह जनगत कर නිවැරදිව නිවැරදි අධ්‍යාපනයකින් ජනගත කරන්න සහ අතීතයේ දැක්මකින් ජනගත කරන්නට ඉතින් ඒ නිසා ලා සෙනියෝරා පේජ් එකට යන්න මම ලින්ක් එක දාලා තියෙනවා අනිවාර්යෙන් සෙට් වෙන්න රයිට්. එතකොට මේක තමයි ඉස්සරහට ලංකාවේ ෆීමේල් රැපර්ස් ලටම වෙන් වෙච්ච FB පේජ් එක ලා සෙනියෝරා. ඉතින් තව එකම දෙකක් කියන්න ඕන මේ ओरिजिनल ओरिजिनल विन तरम तमाइ कॉपी बीवेन्े हर आडंबर की ना ओरिजिनल ओरिजिनल विन तरम तमाइ कॉपी बीवेन्े इतने वाल फीमेल रैप ओरिजिनल वाले इतकोट अणुकरण मे अणुगा नव्य करण अकर एक हर शोक इतकोट අපි මේ දේවල් ගැන ඉදිරියේදී කියන්නම් ලා සෙනියෝරා ගැන ලා සෙනියෝරා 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 රයිට්. එතකොට ඉමල්ක ප්‍රසාද් කියන්නේ මේ ඉමල්ක ප්‍රසාද් සහ දිනේෂ් මල්ලි එක්ක මේ එනම අපූර්ව මෑෂප් එකක් ළඟදීම පොඩ්ඩක් එහෙට මෙහෙට උනේ. මේ එහෙට මෙහෙට උන හේතුව තමයි මේ තියෙන මේ රටේ සහ මේ මුළු ලෝකෙම තියෙන කලබ ගෑනිය एक वचन मे पैंडमिक एक अभी सह संबंध बर लंगदी मे मल के ट्रकवा मे शपेने मेल के दिन इधर कसून दिशा नायक कसून दिशा नायक इन सीन कसून की वाले ग्राफिकली मुनहरी वेडकर थ्री डी एनिमेशन देवाल करगंडा कसून कथाकर पुलवान ඒ මගේ චූටි මාමත් ඉන්නවා එහා පැත්තේ ගිහන් වීරසිං ස්කයිලයින් සහ කසුන් දිසානායක ඉන්නවා වලට ඇනිමේෂන් වැඩ කරගන්න ඕන නම් මෙන්න ඉන්න රෙඩ් මාස්ක් YouTube channel එක තියෙනවා. රෙඩ් මාස්ක් අමුතු තැනකට ඔයාලව ගෙනියයි හරියට බැලුවොත්. එතකොට කොල්ලොන්න chance එකක් තියෙනවා ජය එකෙන්. ඒක අපි ඉදිරියේදී කියන්නම්. මම හිතන්නේ ඒකටත් කල්ට් එක සහසම්බන්ධ වෙයි. ඔව් සහසම්බන්ධ වෙයි කල්ට් එක ගැන මට කියලා තිබ්බා. රයිට්. එතකොට මේ දැන් එහෙනම් මා හට යෑමට කාලේ මා හට යෑමට දැන් ඉතින් මේ සයිෆර් එකට මේ රැප් සයිෆර් එකට සහ මේ කන්ටෙස්ට් එකට සහභාගී වීමට බලාපොරොත්තු වෙන්න ඉන්නනේ මේ කන්ටෙස්ට් එකට සහභාගී වුණ මේ ශ්‍රී ලංකාවේ පළවෙනි වතාවට
ගෙන එන ෆීමේල් රැප් සයිෆර් එකට. මොකද මේ එකීමේ කීනෝකි රැප් සයිෆර් ආවට මේ සයිෆර් එකේ තියෙන වෙනම අමුතු දෙයක්. ඒක මොකද්ද කියලා ට්‍රැක් එක ආපහුම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඇපියරන්ස් එකේ ඉඳන්ම. ඔව්. ඇපියරන්ස් එකේ ඉඳන්ම බලා ගන්න පුළුවන් වෙයි. රයිට්. ඉතින් ඔයාලා හැමෝටම සුබ පැතුම් කියන ගමන් මම යන්නට ඕන. යන්නට ඕන. හරි එතකොට අපේ බබල් කියන බූම් කියන බූම් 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 බුරුම් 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 මතකද එහෙම කතාවක් ගියා අර පොඩි ජීප් එකේ කතාව ඉස්සර ඇස් දෙක උස්සද්දී ලයිට්ස් දෙකේ මොකක්ද ඒකට කියන්නේ කප් දෙකද මෙහෙම ඉස්සෙන් සින්දුවක් කියන්න කියලා කියනවා ඔව් අපි සින්දුවක් කියමු ගායමු මොකද ගයන්නේ මොකක්ද ගයන්නේ මට ගීතයක් නිකන් සජෙස්ට් කරන්න මේ ඔව් සියලු දෙනාටම නැත්තම් අර බෝරින් වගේ හිතෙයි බෝරින් වගේ හිත දන්නේ නැහැ සමහර විට බෝරින් වුණත් කියන්න නැතුවත් ඇති සින්දුවක් මොකක්ද කියන්න නිකන් මට පොඩි දෙන්න අදහසක් මට මේ අවස්ථාවේදී ගීත පිළිබඳ අදහස් නැහැ right Oh. Right. මෙහෙම යද්දී මෙහෙම යද්දී මෙහෙම යද්දී සින් සින් දුව කෝණේ දෙක කියලා තියෙනවා. Right අපි සින් දුවක් කියමු. අපි සින් දුවක් කියමු. ඔයාලට ඇහෙන්නේ දෙක. අර වතුර බද්දි උගුරෙන් මෙහෙම වතුර යන සද්දේ. ඒක හරි ෂොක් සද්දයක්. මිනිස්සු ජීවත් වෙන කියලා දැනනවානේ ওই විවිධ ශබ්ද වලින්. එතකොට ඔෂාන් කියන හලෝ කියනවා. හලෝ. කොහොමද? තේ නෑනේ මහත්තයා වගේ. හා. රයිට්. අන්න ෂා ඔන්න මතක් වෙන්නේ නැති එකට මේ ආලෝක හිටියර ජය කියන කඳු පාර ඈත අයිනේ කියන්නේ කියලා. ඔන්න කඳු පාර ඈත අයිනේ මයින් ට්‍රැක් එකකින් අපි යන්නේ. අපි යන්නේ කොහෙටද? අපි යන්නේ මිල්ටන් මල්ලවරච්චි මහත්මයා ගේ එම අපූර්ව ගීතය. අපූර්ව ගීතය කියලා ඔව් අපූර්ව ගීතය කියන්නේ දැන් ඒ සියල්ලම තියෙනවා මේ මොනවාගේද ස්ට්‍රීමින් ප්ලැට්ෆෝම්ස් වල ඒ සියල්ලම තියෙනවා ඒක හරි ෂෝක් රයිට් දන්නේ නැහැ කැත වේද දන්නේ නැහැ නමුත් මට කියන්න ඕන මොකද මේ ජය කියන්නේ ස්ටේෂන් එකක් ස්ටුඩියෝ එකක් නෙමෙයි ස්ටුඩියෝ එකක් කියන්නේ යනවා එනවා ස්ටේෂන් එකක් කියන්නේ නවතන පළක් පළක් ඒ නිසා රයිට් හොරට ප්ලේ කරනවා කියලා කවුරු හරි කියයිද දන්නෙත් නැහැ මේ එතකොට කියන්න තියෙන්නේ මේ ඇඟිල්ල දෙස නොබලා සඳ දෙස බලන්න හෙවිට ඔබට සඳ දර්ශනය වේ නැතහොත් පෙනෙන්නේ ඇඟිල්ලේ කියලා. ලිරික් එක දාගමු. සමහරක් වෙලාවට අමතක වෙනවා නැත්තම්. එහෙම වෙනවා හදිසියට. ගුරහැඩි කටහඬකින් ගීතයක් අවුට්සේ ගයන්නටයි මේ සූදානම් වෙන්නේ. ලා සෙනියෝරා ගැන කියන්න ඇවිල්ලා. ජයි කියන්නේ වෙනම ලෝකයක්. රයිට්. ජයි කියන්නේ වෙනම ලෝකයක්. කල්ට් එකෙන් මට තර්ජනය කරන්න එපා. කල්ට් එකෙන් මට තර්ජනය කරන්න එපා. මම හරි මේ ලස්සන ගීතයක් ගයන්න යන්නේ.
කල්ටකින් මට කියන හරියට ගීතේ ගයන්න කියන රයිට් හරි සුළු සුළු දේවල් වුණොත් ගණන් ගන්න එපා යාලුවි දෙවටේදා කීකතාසා යාලුවි දෙවටේදා කතාසාලුවේ හැඩුවා සදා මාරුතේ පා කඳු පාර ඇතැයිනේ සඳරක සිනසේ වේදනා සිතාරේ ගීතරවේ සේවා ජීවිතේ පුරා ඕකේ අපූරු තැනක් තියෙනවා වේදනා සිතාරේ ඒක මට අදටත් ප්‍රශ්නයක් වේදනා සිතාරයේ ඒකත් ගැලපෙනවා එතන සිතාරයේද සිතාරයේද ඒක සමහරක් තැන්වල කියද්දී එතුමන්ගේ අතින් ඒ වචන දෙකම කියවෙන මොකද සිතාරයේ හෝ සිතාරයේ කියන දෙක ඒ දෙකෙන් කෝකාවත් එක හරි අපූර්ව විදියට සම්මිශ්‍රණය වෙනවා ඊළඟ වචනේ තියෙන්නේ ඒ ගීතරාවේ සේවා ජීවිතේ පුරා එහෙම තියෙනවා ඊට පස්සේ තියෙනවා ගන්නේ මාදන් කැලේ පාසලේ පුරා ආයෙත් නොස්ටැල්ජියා කැලක් මතක් වෙනවා හැබැයි මම නම් ඒක හිතේන අර මම ඉස්සෙල්ල කීවේ වංගු වංගු ගලන කොටයි ගංගක් ලස්සන සයිඩ් එකෙන් බලන කොටයි ඔයා ලස්සනයි කියලා මේ ඒ කාලේ ලව් ස්ටෝරි එකක් ආදර කතාවක් ගංගිමේ මාදන් කැලේ ගංගාවක් අයිනේ මාදන් කියලා ඔයාලා සමහර විට දන්නවා ඇති සමහර විට නොදන්නවා ඇති දංගෙඩි කියලා ඉස්සර තියෙනවා දැනුත් තියෙනවා නමුත් දැන් බහුල වශයෙන් නැහැ ඒ ගැන හරි අපූර්ව දෙයක් මේ හැමතැනම මේ මතක තියෙනවද කියන්නේ ඕනේ ආයෙත් කියනවා ගංගිමේ මාදන් කැලේ පාසලේ පුරා මාසයා හවා වගේ වින් වෙලා ගියා මේ කියන්නේ මේ මතකේවත් නෙමෙයිනේ එහෙම බලද්දි ගංගිමේදිත් මාව හොයාගෙන ඇවිල්ලා තියෙනවා මාදන් කැලේත් මාව හොයාගෙන ඇවිල්ලා තියෙනවද එහෙම අපිට ප්‍රක්ෂේපණයක් ගන්න බලන්න පාසලේ පාසල් ප්‍රේමයන් හරි අපූර්වයිනේ ඒක පිස්සුවක්නේ එතකොට මාස ආවා වගේ ඒ ආවෙත් හරි ෂණිකව ඒ වගේම ෂණිකව ගියා කියලා තමයි මෙතන මේ මෙතුමා මේ ගායනෙන් මේ ගේ පදවලින් ඉදිරිපත් කරන්නේ යාළුවී දෙවටේදා කී කතා අසා පාළුවේ හැඬුවා සදා මාරුතේ පබා මාරුතයක් හඬනවා කියන්නේ ඒ කියන්නේ මාරුතේ චණ්ඩ මාරුතයක් ලෙස හඬනවා වගේ ඒ වගේ තමයි ආයෙත් කියමු ස්ථයි කොටස කඳු පාර ඇතැයිනේ සඳරක සිනාසේ වේදනා සිතාරයේ ඒ ගීතරාවේ සේවා ජීවිතේ පුරා රයිට් ඉතින් නම තමයි මම හරි ආදරය කරන ගීතයක් කඳුපාරය ඇත අයිනේ ගයිමින් මම යනවා රයිට් එතකොට මේ දම් තියෙනවා දම් තියෙනවා ඔන්න ධනංජය මල්ලි කියනවා දම් තියෙනවා කියලා මේ ඊයේ පෙරේද මගේ ආදරණීය රුපේෂ් මිත්‍රයා මට ගෙන දුන්න නිල් වෙරළු නිල් වෙරළු නිල් වෙරළු වල ඇටේ ඒක තියෙන ඇටේ ගැන කියන්න ගොඩක් දේවල් තියෙනවා ඒක හරිය මුතු දෙයක් හරි එහෙනම් මම ගිහිල්ලා එන්න
හරි මේ ගැන මතක් කරපු නිසා මේකත් හරි අපූර්ව ගීතයක් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලේසියෙන් ප්ලේ කරනවා කියලා හිතන වණං සඳ දිහා විතරක් බලන්න අම්මට සිරි අපේ රොෂායි ඇවිල්ලා දෙනවා සින්දුද ඕනේ මල්ලි බයිලාද ඕනේ කියලා අන්න රොෂා කියන්නේ මාර චරිතයක් මේ රැප් ඉන්ඩස්ට්‍රි එකේ සෑහෙන දේවල් කරපු කෙනෙක් රොෂා අයියා මම හිතන්නේ ඔයාටත් ලැබෙයි ඉදිරි දින කිහිපේ ඇතුළත යම් කිසි දෙයක් අපි අපි තියන වැඩ ගොඩක් එවන්න රයිට් මේම ගියම් කොහොමද කියන්නේ ඒ කාලේ සිද්ධ වෙච්ච ඔයාලා දන්නව මොකද්ද කියලා ඒ කාලේ සිද්ධ වෙච්ච කතාවක් නේ නියම දීරයෙක් කියලා කියන්නේ අශ්‍රයාගේ පිටින් එයා ගමන් යයි එයාට කවුරුත් කිව්වේ කවුද බොයි අසාධාරණේ එයාට පෙන්නන්න බෑ එහෙම තමයි ඒ කාලේ වීර පුරුෂයෝ ඒ කාලේ වාගේ අද කාලේ නෑ සූර්යයා පායලා දිලෙන්නේ පරිසරේ සුන්දරයි ලස්සනයි කුරුළු ගීත හැම තැනින්ම ඇසෙන්නේ කට්ටියම ප්‍රීතියෙන් යනවා දැන් චුට්ට චුට්ට කිට්ටුවෙන්නේ කාන්තාරටයි ඉගිල්ලිලා යන කුරුල්ල මැරිලා වැටෙනවා හිතංගට මොකද හරි ආස කරන මේ ගීතයක් ඒක ඒක මේ මම හිතන්නේ මේ ශ්‍රී ලංකාවේ තියෙන මේ කාටුන් ගීත හරි අපූර්ව ගීත තියෙනවා යන්න ඒ නිසා තමයි මේ ඒවා ඒවා හරි ෂෝක් ඇත්තටම හරි ෂෝක් කවුද බෝයි මේකේ මේකේ තියෙන කතාවත් හරි ෂෝක් ඉතින් මම යන්න ලාසෙනියෝරා ගැන කියන්න ඇවිල්ලා මම මේ වෙනස් වෙනස් දේවල් වලට යනවා වෙනස් වෙනස් ලෝක වලට එතකොට තියෙනවා මේකේ මෙන්න මේක තමයි කියන්න ඕන වතුරන් ඊමෙන්නනේ මේකේ මේජ එකක්නේ වතුර නැතුව කතර මැදදි හිටොත් නම් අතර මැදම නතර වේවි මේ වාගේ සමහර අය කිව්ව උනත් අහන්න වැරදුනාට පස්සේ හිතලා වැඩක් නෑ ඊට පස්සේ මොකද වුනේ දන්නවද ඔයා ඊටසර කාටුන් නොයිස් එකෙන් කියන එක ඊට පස්සේ කවුද බොයි කන කතන්දරේ කියනවා මං අහන් ඉන්න දැන් ඊට පස්සේ ලා සෙනියෝරා ගැන කතන්දරේ ඊට පස්සේ ලා සෙනියෝරා ගැන කතන්දරේ කියනවා මං අහන් ඉන්න දැන් තව ටික දවසකින් අපි ආය හමු වෙමු මේ ලා සෙනියෝරා ගැන විස්තර මම පත්තරේ දාන්නතුව මෙහෙම ගේන්නම් සමහර විට පත්තරේ යන දෙයක් සිදු කරන්නත් පුළුවන් අපිට ඉතින් ඒ නිසා පත්තර ගැන වැඩි හිතන්න එපා පත්තරේ යන දේවල් හැමෝම දෙම ඇත්තනේ මේ කියලා අපි දැන් දන්නවා රයිට් එතකොට ජය Facebook group එකක් තියෙන page එක නේ හොඳෙන් topic එක ගැන වෙනකොටද සමහර කමෙන්ට්ස් වලට පෙන්වන්නේ නැහැ කමෙන්ට්ස් කියලා තියෙනවා කමෙන්ට්ස් එක ක්ලික් කරාට මට පෙන්වන්නේ නැහැ ඔව් මගේ ට්‍රැක් එකක් කරමු හිමීට එතකොට ලහිරු සඳරුවන් ඉන්නවා අමිල අයියා කියනවා මොකද වෙන්නේ මට නැහැ මම හිතන්නේ මේ ඒ ගීතය අවුරුදු ගානක් පරණයි ඒ ගීතය ඒ ගීතය ගැන කියනවා නම් අපි මේ කොහොමද කියන්නේ කොහොමද කියන්නේ දැසමරින්දන දැසමරිත්තන හසඟන තාලෙට පාද නගාගෙන කවුද හැබෑටම
மேயன ரன்லந்த மெலடியா வருதி கீவானாரன சிதவா வாவனான ඒක මේ කෝරස් එකට මම ආසයි ඉන්න එක බලමු අපි ටග් ගාලා කියන්නම් මොකද අපිට දැන් යන්නට කාලේ හරි වගේ මම හිතන්නේ right දැසමරින්දන හසඟන තාලෙට පාද නගාගෙන කවුද හැබෑටම මේ යන රන්ලන්දා කිව්වා නාහන හිත් මගේ දැසම ඇසිපිය නොහෙලනවා මේ හැටි ලස්සන රුවරුණාවට හිබේම නැවතුණු හිටි පාදෙම ඔය කීරුවරුණා ගෙන නම් මේ අහන්න ආසයි ආයෙම මයේ වරුණා සමහරට මම මේ ගීතේ නාගන්න නැති ගණන් ගන්න එපා එහෙම දේවල් සිද්ධ වෙන එහෙම ඒ වගේ තමයි මම අර කලින් කිව්වේ තරඟයට සහභාගී වෙන එක තමයි වැදගත් කොහොම තරඟ වැදුනත් right එහෙනම් ඔහොම ඉද්දි මම ලා සෙනියෝරා ගැන තව වීඩියෝකින් ඔයාලව හම්බෙන්න එන්න මම හිතන්නේ මේ අප්ඩේට්ස් ටික බොහොම ප්‍රමාණවත් ඔයාලට මම හිතනවා ඔයාලට බොහොම ප්‍රමාණවත් කියලා එතකොට මම ගිහින් එන්න බොහොම ස්තුතියි ජය සහ කල් සමග එකතු වූ ඔයාලා හැමෝටම මේ ලා සෙනියෝරා රැප් කන්ටෙස්ට් එක නෙමෙයි දැන් මේ ලා සෙනියෝරා ෆීමේල් රැප් සයිෆර් එක ගැන තමයි මේ විස්තර ටික ගෙනාවේ එහෙනම් අපි ගිහින් එන්න මේ සිංහල ජය සුබ රාත්‍රියක් කැමරට සිංහල ජය